ආයිබෝවන් හෝම් රිපෙයාර් A to Z නාලිකාවට ඔබ සැම සාදරයෙන් පිළිගන්නවා. අද මම වීඩියෝ එකෙන් කතා කරන්නේ ඔබේ නිවසේ භාවිතා කරන එක්ස්ටෙන්ෂන් කෝඩ්. නැත්නම් ඔයාලා නොයෙකුත් විදිහට මේක හඳුන්වනවා මල්ටි කෝඩ්, පවර් කෝඩ් කියලා කියනවා. ඉතින් ඒකක් අපි දෝෂයක් ආපුවම කොහොමද නිවැරදිව අපිම රිපෙයාර් කරගන්නේ කියලා තමයි අද වීඩියෝ එකෙන් ඔබට මම කතා කරන්නේ. ඔබට මම මේ නාලිකාවෙන් නිතරම දැනුවත් කරන්නේ ඔබේ නිවසේ නඩත්තු වැඩ කොහොමද කරගන්නේ කියලා. ජලනල කාර්මික, විදුලි කාර්මික සියලුම නඩත්තු කටයුතු මේ channel එකේ වීඩියෝස් කරලා තියෙනවා. ඒවටත් ගිහලා බලන්න. රැඳී සිටින්න විනාඩි 7ක වගේ කාලයක් තියෙන්නේ මේ වීඩියෝයේ අවසාන තත්පරය තෙක්. ඔබට මේ නාලිකාව ගොඩක් වටිනවා කියලා හිතෙනවා නම් මෙන්න මේ ක්‍රමයට ඔබට මම මෙතනදි පෙන්වන්නේ මේ මල්ටි කෝඩ් එකේ තියෙන දෝෂ කොහොමද හොයාගන්නේ කියලා. මම මේ ටෙස්ටින් ලැම්ප් එක භාවිතාවෙන් මේ සෑම තැනකටම තියලා මෙහෙම ටෙස්ට් කරලා ඔයාලට පෙන්වනවා. හරි. දැන් මේ ඉස්සල්ලා ඒවපත් වුණා. නමුත් අර එහා පැත්තේ ඒවාපත් වෙන්නේ නැහැ. අන්න ඔය. හරි. මේක දෝෂය වෙලා තියෙන මොකද්ද කියලා අපි බලමු. ඔබට පුළුවන් ටෙස්ටර් එක භාවිතා කරලා අපිට ලයිව් වයර් එක සම්බන්ධ වෙලා තියෙනවද කියලා බලන්න පුළුවන් මේ විදිහට. ලයිව් වයර් එක නම් සම්බන්ධ වෙලා තියෙනවා. හරි. එතකොට අපිට හිතා ගන්න පුළුවන් හරි ලයිව් වයර් එකේ කිසිම දෝෂයක් නැහැ. මේකේ නිව්ට්‍රල් එකේ තමයි දෝෂය තියෙන්නේ කියලා. හරි. මේක දැන් අපි ගලවලා බලපුවාම හරි මෙතන තමයි තියෙන්නේ ෆියුස් එක. එතකොට ෆියුස් එකේ කණුවේ දැන් අපිට එතනින් හොයාගන්න පුළුවන් ලයිව් වයර් එක. ලයිව් වයර් එක තමයි ෆියුස් එකට සම්බන්ධ වෙන්නේ. එතකොට ඒක දිගේ ගිහිල්ලා බලපුවාම හරි ඒක කොහෙන්වත් වයර් එක කැඩලවත් කිසිම දෙයක් වෙලා නැහැ. හරි ඒක හොඳට තියෙනවා. හරි. අපි දැන් ඊගාවට නිව්ට්‍රල් වයර් එක පරීක්ෂා කරලා බලන්න ඕන. අන්න එතන මේ තියලා බවුත් එක තියලා තියෙන EN එකෙන් මේ වයර් දෙක ගැලවෙලා තියෙනවා. එතකොට ඒක තමයි මේකේ දෝෂය. කරන්න තියෙන පොඩි දෙයයි බවුත් එකක් කරන EN ටිකක් තියලා වයර් දෙක එතනට සම්බන්ධ කරා නම් ආපහු මේක වැඩ. දැන් ඔබට මම මෙතනදී කතා කරේ මේ මල්ටි කෝඩ් එකේ එක දෝෂයයි. හරි. තවත් මේකේ දෝෂ තියෙනවා. අපි බලමු ඒ දෝෂත් මොනවද කියලා. නිව්ට්‍රල් වයර් එක අපි භෞතික ආධාරයෙන් එක සම්බන්ධ කරාට පස්සේ හරි බලන්න නැවතත් කොහෙවත් කැඩලා හරි මේ දිනවද කියලා නැහැ. හරි. ඒ යන්නේ ලයිව් වයර් එක. හරි. ඒ තියෙන්නේ නිව්ට්‍රල් වයර් එක. හරි. එතනින් ඉඳන් ඒ යන්නේ අර්ත් වයර් එක. හරි. එතකොට අපි මේ මල්ටි කෝඩ් එකේ එක දෝෂයක් හොයාගෙන අපි මේ මල්ටි කෝඩ් එක නිවැරදි කරගත්තා. අපි බලමු තවත් දෝෂ මොනවද තියෙන්නේ මේ මල්ටි කෝඩ් වලට එන්න පුළුවන්. මම තවත් එක්ස්ටෙන්ෂන් කෝඩ් එකක් අරගෙන මේ වගේ පරීක්ෂා කරා. මේකට කරන්ට් එක එන්නේ නැහැ. මේකට ටෙස්ටින් ලැම්ප් එක තියලා බලපුවාම මේකේ කරන්ට් එක එන්නේ නැහැ. හරි. මේකෙත් පොඩි දෝෂයක් තමයි තියෙන්නේ. මේක ඇවිල්ලා තියෙන්නේ ෆියුස් එකේ දෝෂය තමයි තියෙන්නේ. මොකද ෆියුස් එක පිච්චිලා තියෙන්නේ. හරි. අපි බලමු ෆියුස් එක මාරු කරලා ඉවරලා මේක වැඩ කරනවද කියලා. ඔබට සාමාන්‍යයෙන් ගෙදර සුළු නඩත්තු වැඩ කරගන්න ඕන නම් ටෙස්ටර් එකක්, අඬුවක්, බවුත් එකක්, EN ටිකක් ගෙනලා තියාගන්න. ඒක අපතේ යන්නේ නැහැ. මේ වගේ අපිට දේවල් කරගන්න පුළුවන්. අපේ මුදලුත් ඉතුරුයි මේ දේවල් අපිට කරගන්න පුළුවන් කියන්නේ. ඔබට ඔබේ නිවසේ භාවිතා කරන්න පුළුවන් හොඳ එක්ස්ටෙන්ෂන් කෝඩ් එකක් හදාගන්නේ කොහොමද කියලා මම වීඩියෝස් එකක් පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. එතකොට මේ වගේ උණු වෙන්නේ අර හිමේ නෑ. හොඳ එක්ස්ටෙන්ෂන් කෝඩ් එකක් තමයි මම ඒක කෑලි එකතු කරලා හදාගන්නේ කොහොමද කියලා මම වීඩියෝ එක කරලා තියෙනවා. පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක තියෙනවා. අනිවාර්යෙන් බලන්න. අවුරුදු 10ක් නෙමෙයි 20ක් වුණත් ඔබට භාවිතා කරන්න පුළුවන් ඒ එක්ස්ටෙන්ෂන් කෝඩ් එක. බලමු ඊළඟ දෝෂේ මොකක්ද කියලා. මෙතෙන්දි මම ඔයාලට කියන්න දෙයක් තියෙනවා. මේ මල්ටි කෝඩ් වලට සාමාන්‍යයෙන් අපි අයන්, හීටර්, රයිස් කුකර්, ෆ්‍රිජ් ඒ වගේ දේවල් මේවට ගන්න හොඳ නැහැ මේ මල්ටි කෝඩ්. මේවට අපිට තියෙන සාමාන්‍ය ෆෝන් charger එකක් ගහන්න, ටීවී එකේ ඇන්ටනාවේ ඒ වගේ පොඩි සුළු දේවල් වලට තමයි අපි මේ මල්ටි කෝඩ් එක භාවිතා කරන්නේ. මොකද වැඩි ඇම්පියර් ධාරිතාවක් එන දේවල් මේකට භාවිතා කරන්න එපා. ඒ වෙලාව තමයි මේවා පිච්චිලා මේ ගිහින් තියෙන්නේ. අපිට තවත් දෝෂයක් එන්න පුළුවන්. දැන් අලුතෙන් අපිට එන්නේ මේ ස්ක්‍රැපින් ප්ලග්. එතකොට මේ ප්ලග් එකට එනවා ෆියුස් එකක්.
එතකොට මේ පිවුස් එකත් අපිට සවුත් වෙලා තියෙනවද කියලා බලන්න පුළුවන්. හරි. ඒ සවුත් වෙලා තියෙනවා නම් අපිට ඒකත් පිවුස් එක මාරු කරගන්න පුළුවන්. නැත්තම් මේ පිවුස් එකට මේ වගේ කම්බි කෑලි දාලා ඉවරලා මේක නැවත වැඩ කරන්න ගන්න පුළුවන්. මොකද ඒ වගේ දේවල් කරන්න එපා. ඒක අපිට සාමාන්‍යයෙන් අපේ ජීවිතයට අනුතුරුයි. අපිට හොඳම දේ තමයි පිවුස් එක අරන් ගිහිල්ලා වෙලා අපිට මේකට පිවුස් එකක් දාගන්න පුළුවන්. පිවුස් එකක් කියන්නේ රුපියල් 10ක් වගේ 15ක් වගේ මුදලක් වෙන්නේ. මම ඔයාලට පෙන්නනවා තවත් මල්ටි කෝඩ් එකක තියෙන දෝෂයක්. හරි. අපි බලමු මේ මල්ටි කෝඩ් එක මොකක්ද තියෙන දෝෂය කියලා. තවත් ඔබට දෝෂ තියෙනවා නම් මේ වගේ දෙයක් කරගෙන යනකොට channel එකට කමෙන්ට් කරන්න. විනාඩි 10ක් විතර ගැන කාලයක් තුළදී මම ඔබට ඒවට උත්තර ලබා දෙනවා. මම මෙතන මේ මල්ටි ප්ලග් එක ගලවලා ඉවරලා හරි. මේ ටෙස්ටිං ලැම්ප් එක තියලා බලනවා මේ මල්ටි කෝඩ් එකට සප්ලයි එන තැනට මුලට. හරි. ලයිව් වයර් එක හරි පිවුස් එකට තියලා නිව්ට්‍රල් එකට තියලා බලනවා. හරි. ටෙස්ටිං ලැම්ප් එක පත්තු වෙන්නේ නැහැ. ඒ කියන්නේ අපිට හිතා ගන්න පුළුවන් මේ වයර් කෝඩ් එක එක්ක නිව්ට්‍රල් එක කොහෙන් හරි කැඩලා තියෙනවා නැත්නම් එන ලයිව් වයර් එක කොහෙන් හරි වයර් එක මැදින් කොහේ හරි කැඩලා තියෙනවා. හරි. අපිට ටෙස්ටර් එකේ තියලා බලන්න පුළුවන් ලයිව් වයර් එක එනවා. හරි. ඒකේ ලයිව් වයර් එක හොඳයි. එහෙනම් අපිට මේකේ දෝෂේ බලන් හොයාගන්න පුළුවන් මේකේ නිව්ට්‍රල් වයර් එක කොහෙන් හරි කැඩලා තමයි තියෙන්නේ. එතකොට අපිට වයර් එකක් මාරු කරගෙන ඉවරලා නැවතත් අපිට මේ එක්ස්ටෙන්ෂන් කෝඩ් එක භාවිතයට ගන්න පුළුවන්. දැක්ක නේද? ඔබ අවසානතෙක් මේ වීඩියෝ එක නැරඹුවා නම් ඔබට පුළුවන් ගෙදර තියෙන එක්ස්ටෙන්ෂන් කෝඩ් එකක් නිවැරදිව රෙෆයර් කරගන්නේ කොහොමද කියලා දැනගන්න. ඔබට මේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් තවත් යාළුවෙකුට බලන්න ෂෙයා කරන්න. channel එකට අලුත් කෙනෙක් නම් subscribe කරන්න, comment කරන්න. ඔබේ අදහසත් අනිවාර්යෙන් වීඩියෝ යටින් සඳහන් කරන්න අමතක කරන්න එපා. ඔබට සුබ දවසක්. අපි ඊළඟ දවසේ හමු වෙමු.